හෙලෝ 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 මගේ යාළුවනේ, අද අපි අරන් මගේ ඇක් එකේ රිව්ව් එක. මුලින්ම අපි ප්‍රොෆයිල් එක පැත්තට යමු. ඔන්න බලන්නකෝ ප්‍රොෆයිල් එක පැත්තට ගිහුවම මගේ ටෙඩි 999 තමයි ලයික් තියෙන 2000 ගාන. මගේ තුන් තුන් සහෝදරයෝ ඉන්නවා ප්‍රයිඩ් 1. එතකොට ලෙවල් 57. ඉතින් ඔන්න බලන්නකෝ ඊට පස්සේ CS වල අට පාරක් හොරයි BR හත් පාරයි. ඉතින් ඔහොම තමයි. ඊට පස්සේ මං ප්ලේ කරන ගන් ටික බලන්න ඔයන් පොඩ්ඩක්. ඊට පස්සේ ඔය බලන්න මං මාස්ටර් එක පාරයි ගහලා තියෙන්නේ. CS වල මාස්ටර් එක පාරයි. ඊට ප්‍රයිම් ගන්. ලස්සනයි නේද මගේ ප්‍රොෆයිල් එක? අයියෝ හෙඩ්ෂොට් තියෙනවා, හෙඩ්ෂොට් 20යි, මොනස් කොනම් පස් ආය බලන්න මොනස් කොනම් මැක්ස් 7 එක X එක MP5 T 5 double shot එක තමයි වැඩියම ප්ලේ කරන්නේ. ඉතින් ඔච්චරයි. ඊළඟට අපි යන් අපේ කිට් පැත්තට. ප්‍රයිම් 1 ප්‍රයිම් 3 යන්න තව ජෙම් 70යි ඕනි. ඒකත් දාගෙන අපි ප්‍රයිම් 3 දාගමු. ඉන්න ඊට පස්සේ තමයි දැන් කිට් පැත්තට යන්නේ. මේක වැඩේ ගැන මම වොයිස් කට් එක දෙන්න වීඩියෝ එක කරලා පස්සේ රෑ කරේ. අපි යන් මං ටක් ගාලා මේ බණ්ඩල් නම් තියෙන 20 මං ටක් ගාලා දාගෙන දාගෙන යන්න. ඔය ලස්සන ලස්සන බණ්ඩල් ගොඩාක් තියෙනවා. වැඩියට ඔක් එහෙම කරලා නෑ, අවුලක් නෑ. ෂේප් තුන් තුන් සවර් ඉන්නවා. උණ්ඩ තියෙනවා 20 ගාණක්. අවුලක් නැති එක්කෙක්. හොඳයි ඉතින්. ඔය එක කියලා තියෙනවා. ඔය ඔය බලන්න මල්ලක් කොණ්ඩ නම් තියෙන්නේ ඔව් මාක්ස් තියෙන්නේ 20 ගාන 23ක් හරි ඔන්න ගානක්. ඔය තමයි ලස්සනට තියෙන්නේ. ඔය බලන්නකෝ ඔය ඈන්ට් මොකක් හරි එකක්. අපි යන් කොණ්ඩේ දාගන්න වගේ. කොණ්ඩේ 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 අඹුනා බඩු. ඕවා තියෙනවා 9ක්. එතකොට ෂර්ට් තියෙනවා 54ක්. ලස්සනයි ලස්සනයි. Oh, so beautiful. ඔය මේ ඕල්ඩ් ජේසි බඩ නේ. හෙරොයික් මේ ජේසි තියෙනවා ටිකක් විතර. වැඩි ඕල්ඩ් නෑ. අයියෝ ලොකු රික් දානවනේ. ඕකෙන් අයින් වෙන්න ඕනේ ටක් ගාලා. ඔය කොතන ඉන්න අතර කරා ඔතන ඉන්නේ නෑ. ඔය ටික තමයි ඉතින් තියෙන්නේ. දැන් ඊට අපි යන් කලිසම් පැත්තට. ඔය දැන් ඔන්න බලන්න. ඔය ඩෙනිම් ෂෝට් නම් පට්ට ලස්සනයි ඩෙනිම් ඔය එක නම්. ඔය කලිසමුත් තියෙනවා 30 ගාන. ඒ ෆුට්බෝල් ඒවා තියෙනවා. ඒක ඒක ඒවා තියෙනවා. ඉතින් ඇනිවර්සරි එකේ ආපු ඒවායි ගොඩාක් දේවල් තිබෙනවා. ඔය පෙර තියෙන 20ක්. ඉමෝට් තියෙනවා 14ක්. මොකද්ද දන්නේ ඉමෝට් යනවා. ඔය පස් පැත්තට ගහන ඉමෝට් එක තියෙනවා. ඒක නම් දන්නේ නෑ. ඔක මොකක් හරි කාෆ් ලෑන්ඩ් වලින් තමයි ඔන්න ඔය ඉමෝට් එක තියෙනවා. තව හොලවන ඉමෝට් එකක් තියෙනවා. ඔය අර මොකද්ද කියන්නේ දුන්නේ අර වතුර. ඒක තියෙනවා. ඔන්න මේ පාර රෑන්ක් එක තියෙනවා. ඔය මං මේ මැජික් කියුබ් දෙක එකතු කරලා ඔන්න ඇනිමේෂන් එක ගත්තා. වාසිය හැබැයි ඇනිමේෂන් එක. ඔච්චරයි ඉතින් ඕවා තියෙනවා දෙකක්. ඒවා නම් ෆ්‍රී හම්බුනේ. ඕවා නම් දෙකක් තියෙනවා. වාසිය බෑග් එක. ඊට පස්සේ අපි යන් බෑග් පැත්තට. බෑග් තියෙනවා. බෑග් නම් වැඩි නෑ 20 ගාණක් තියෙනවා. බෑග් 25. ඔය මේ පාර අර තමයි. හරි ඔන්න ඔය තමයි බෑග් තියෙන්නේ. ඔන්න අපි ලූට් බොක්ස් එක තියෙනවා ටිකක් විතර. 20 ගාණ. ඔය පැරෂූට් තියෙන දෙකයි හොඳ ඒවා. මේ දෙක ඔය ඉතින් රෑන්ක් ඒවා තමයි. ඕවෙන් තියෙනවා ගොඩ ගොඩ දේවල් නම් තියෙනවා. ඔය බලන්න.. ෆ්‍රී නේ ඉතින් ඔය ඉතින් ෆ්‍රී දෙන ඒවා ගන්න ඕනේ. ඔය ඒවා තියෙනවා කාර් ස්කින් තුනක් තියෙනවා. ඒවා නියමයි. බයික් ස්කින් තියෙනවා. ඔයෙන් දෙකක් තුනක් තියෙනවා. ඔයෙන් ජිප් දෙකයි ඔයෙන් දෙක ත්‍රිවිල් එක අශ්වයක් ඉන්නවා. බැනර් තියෙනවා 88ක්. ලස්සනයි. ඔයෙන් තියෙනවා ඔන්න මේවයි තියෙනවා 60 ගාණක්. ෆ්‍රී කාඩ් එකක් තියෙනවා. නම් ෆ්‍රීන් තමයි නයි. ඊට පස්සේ අපි යන් ගන් කලෙක්ෂන් එක පැත්තට. ඉවෝ ගණන් නෑ. ඔන්න ඕකට ඉවෝ මේ ගන් තියෙනවා හතරක්. ඔය A4 AK7 එකට තියෙනවා, ඒවා තියෙනවා ස්කා එකට දෙකයි, ගෝසා එකට එකයි. ඔය තියෙන ගෝසා ඔය ඕක නම් එකපාර ලක් ෆාමස් එකට තියෙනවා තුනක්, X ඔය තියෙනවා දෙකක්. ඔය පැරපල් ඔය තමයි තියෙන්නේ. ඔය ගණන් මං වැඩි කරන්නේ. ඕව තමයි තියෙන්නේ. ස්කින්ස් ඔය ඕවා තියෙනවා, SVD තියෙනවා, ඔය සේරම තියෙනවා. ගුඩ් පැක ඔය වලට ACS වලත් තියෙනවා ගන් ස්කින් දෙකක්. ඕක නම් දන්නේ නෑ ගන් එක එච්චර. මැෂින් ගන් තියෙනවා. ස්කින් UMP skin තුනයි. ඔන්න MP ඔන්න ඕකට තියෙනවා P90 එකට තියෙනවා. ඔය තොම්සන් ඕක නම් එච්චර මට ඕක නම් පට්ට වාසිය. ඕක ලස්සනයි නේද? ඔළුවේ. ඔක මට ෆ්‍රී හම්බුනේ. ඉතින් ඕවා තියෙනවා හයි ෂූට් එකට ඕක දැන් ෆ්‍රේම් රේට් එකයි ඕවා තමයි තියෙන්නේ. ඕක නම් දැන් නෑ. ඇසේ ඩබල් ෂොටි මැක්ස් 7 ඕවා තමයි ඔය ඔය AWM තියෙනවා. ඕවා තමයි දැන් ඔය ඕවා ලස්සනයි. ඊට පස්සේ අපි යන් ඊට ඔය බලන්න ඔන්න ඔය ඒවා ඉතින් මං ප්ලේ කරන ඒවා නම් නෙවෙයි. අවුලක් නෑ ඉතින්. ඔන්න ඕක ලක් රොයල් එක නේ දුන්නේ. පෑන් තියෙනවා. පෑන් තියෙනවා හතරක්. ඉහි තියෙනවා හතක්. ඔව් ගොඩාක් දේවල් ඇති. බැටන් තියෙනවා හතරක්. කටානා නම් නෑ මේකේ. මොනවා කරන්නද? කටානා උ තිබුණා හරි. ඕවා තියෙනවා දෙයක් ඇත්ත වගේ ඒවා. හතරයි පිස් නම් නෑ. ඔය 11 නෑ ඔව් 14ක් තියෙනවා. බෝල් තියෙනවා හයක්. සේම මීට් වගේ. ඔය බලන්න ඔය තියෙන ගන් ටික වාසි නේද? වැඩි ටොප් අප් කරලා නැති හින්දා තමයි ප්‍රශ්නේ කියන්නේ. හරි ඉතින් ඔන්න බලන්න අපේ සේරම වගේ අපි බැලුවා නේද? එහෙනම් ඔය මගේ ගිල්ඩ් එක ලෙවල් 5. ඔන්න තමයි මට අමතක වෙලා වගේ තිබ්බේ. වාසි වාසි ටෙඩි 999. ඔයත් බලන්න ඔය බැජ් තියෙනවා 1 ඒ කියන්නේ අවුරුද්ද නම් මම මේ ඇකවුන්ට් එක ප්ලේ කරන්න පටන් අරන්. නම් ඔච්චරයි. එහෙනම් යාළුවේ ශ්‍රී ලංකාව සමග පැවැත්වෙන ඔය බලන්නකෝ. තරගයේ දෙවැනි දිනේත් වැඩි ගෞරවය දිනා ඒ මං මොනවා ප්ලේ කරලා නම් තියෙන්නේ මේ අවුරුද්දට. ඔක අපි ෂෙයා කරා කාට හරි මගේ යාළුවාට. ඉතින් ඔන්න ඔහොමයි අපේ වීඩියෝ එක අද දවසේ ඉවර වුණේ. එහෙනම් යාළුවෝ අපි ගියා. බයි බයි. ආයෙ වීඩියෝ එකක් දාන්නම් මං පස්සේ. ඔය වීක්ලි නම් නෑ ඉතින් කමක් නෑ ඉතින් කමක්. ඔය ඉතින් දාන්න සල්ලි නෑ මේ දවස් ටිකේ. එහෙනම් බයි.